හෙලෝ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ලෝකී 2x YouTube channel එකට. අද වීඩියෝ එක මේ හදිස්සියෙන්ම ගෙනාවේ ගරීනගෙන් පැච් නෝටිස් එකක් දාලා තියෙනවා BlueStack 4 වලටයි MSI 4 version වල ප්ලේයර්ස්ලා හැක් පුල් වැටෙනවා. දැන් ගොඩක් වැටෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ගරීනගෙන් දාලා තියෙනවා පැච් අප්ඩේට් එකක් BlueStack 4 එහෙම ගහන්න එපා කියලා. ඒක මේන්ලි මේගොල්ලෝ කරලා තියෙන්නේ පැනල් ගහන කට්ටිය, ඒ කියන්නේ පැනල් ගහන කට්ටිය අඩු කරන්න. මොකද පැනල් ගහන කට්ටිය ගහන්න ගොඩක් BlueStack 4 32 bit version වලින් තමයි ගහන්නේ. මොකද BlueStack 4 එකට තමයි පැනල් වැඩ කරන්නේ. ආයේ 32 bit version ගහන කට්ටිය, ඒ කියන්නේ 32 bit version ගහන මේ තියෙන emulators වල විතරයි මේ පැනල් කොහොමත් ඇක්ටිවේට් වෙන්නේ. ඒක නිසා ඒගොල්ලෝ මේ ස්ටෙප් එකක් අරන් තියෙනවා මේ 32 bit version ගහන ප්ලේයර්ස් ලා හොයාගෙන ඒක ඒගොල්ලන් ඇකවුන්ට් මේ හැක් පුල් එකට දාන්න කියලා. බෑන් වෙන්නේ නෑ, ඒගොල්ලෝ හැක් පුල් වැටෙනවා. මගේ ඇකවුන්ට් එකත් හැක් පුල් වැටලා තියෙන්නේ. මං අන්තිමට කියලා දෙන්න කොහොමද හැක් පුල් අයින් කරගන්නේ කියලා. දැන් පේනවා ඇති මං ගහන එමුලේටර් එකේ වර්ෂන් එක මේ තියෙන්නේ. 4.240 කියලා තියෙන්නේ. ඒ කියන්නේ මේ 4 BlueStack 4 ගහන්න පුළුවන්. හැබැයි මේ 240 කියලා වර්ෂන් එකක් තියෙන අන්තිම දෙවෙනියට තියෙන නම්බර්ස් තුන තියෙන්නේ. 240 වර්ෂන් එක ගහන්න බෑ. ඒ කියන්නේ 250 වර්ෂන් එකට වඩා උඩින් තියෙන වර්ෂන් එක තමයි ගහන්න ඕනේ. ඒ කියන්නේ 280 වර්ෂන් එක. 280 වර්ෂන් තමයි දැන්ට ඇවිල්ලා තියෙන ලේටස්ට් වර්ෂන් එක BlueStack 4 එකෙන්. හින්දා මේ ඔයගොල්ලෝ ගහන්න ඕනේ 240 වර්ෂන් එක නෙවෙයි, 280 වර්ෂන් එක හරි 250 වර්ෂන් එකෙන් තමයි ගහන්න ඕනේ. හින්දා ඔයගොල්ලෝ මේ වගේ ගොඩක් කට්ටිය ගහනවා දැන්. මොකද මේ 240 වර්ෂන් එකේ BlueStack 4 වල MSI 4 වල පර්ෆෝමන්ස් වැඩි. BlueStack 5 වලට වඩා MSI 5 වලට වඩා පර්ෆෝමන්ස් වැඩි. ඒ හින්දා ගොඩක් කට්ටිය දැන් මේෙන් ගහන්න පටන් අරන් තියෙනවා. හින්දා පැනල් ගහන්න නැති කට්ටියත් දැන් හැක් පුල් වැටෙනවා. හරිද? ඒ හින්දා මං ඔයගොල්ලන්ට දැන් එමුලේටර් එකක් පෙන්නන්නම්. දැන් මේ අලුත් එමුලේටර් එකක් කියලා තියෙනවා. ඒ එමුලේටර් එක ඔයගොල්ලෝ දාගන්න. ඒ එමුලේටර් එක BlueStack 4 එකම තමයි. මේ සෝරි MSI 4 එක. MSI 4 එකේ ඔප්ටිමයිස් වර්ෂන් එමුලේටර් එක. ඒක ඔයගොල්ලෝ දාගන්න. මේකේ දැන් ඔයගොල්ලෝ පේනවා ඇති, ඉන්න පොඩ්ඩක් about එකට ගියාට පස්සේ මෙතන පේනවා ඇති ඔයගොල්ලන්ට 240, 4.280 කියලා තියෙන වර්ෂන් එක. එහෙනම් මේ එමුලේටර් එකට ඔයගොල්ලන්ගේ මේ ඇකවුන්ට් එක හැක් පුල් වැටෙන්නේ නෑ. ඒක ෂුවර්. ආය මේ එමුලේටර් වලට ඔයගොල්ලෝ ගේම් එක දාගන්න බෑ. ඒ කියන්නේ ගේම් එක දාගන්නවා නම්, ඔයගොල්ලෝ හැම වෙලේම Play Store එකෙන් එල්ල දාගන්න ඕනේ. ඒ කියන්නේ මේ APK දාන්න බෑ, Amazon version දාගන්න එපා. මොකද ඒකත් ඒගොල්ලෝ ගරින් එකෙන් පැච් එක අප්ඩේට් එක දාලා තිනවා. ඒ ටික අයින් කරනවා කියලා. ඒ කියන්නේ Amazon ගහන කට්ටියයි, APK මොන හරි කස්ටමයිස් වර්ෂන් ලයිට් APK එකක් හරි ගහනවා නම් ඔය හැපි මෝඩ් වල එහෙම තියෙන ලයිට් APK කියලා ඒව ගහන කට්ටිය ඔක්කොම හැක් පුල් දානවා කියලා මේ අප්ඩේට් එක තියෙන්නේ. ඒ හින්දා APK ගහන්නත් එපා. Play Store එකෙන් ඔරිජිනල් වර්ෂන් එක ගේම් එක ඩිලීට් කරලා දාලා ඔක්කොම ෆයිල් ටික අයින් කරලා දාලා එමුලේටර් එකත් මේ අයින් කරලා දාලා අලුතෙන්ම ගේම් එක මේ Play Store එකෙන් ගන්න. එතන මේ එමුලේටර් එක මම ලින්ක් එක මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ එමුලේටර් එක නෑ එච්චර FPS යන්නේ අරගේ වගේ FPS 50ක වගේ ඩිෆරන්ස් එකක් තියෙනවා. මේකේ උපරිම FPS යන්න පුළුවන්. මං ඔයාලට පෙන්නන්නම්. 999 වෙනකන් FPS යන්න පුළුවන්. හරි බොස්, මේක තමා එමුලේටර් එක. දැන් 280 version emulator එක. දැන් අපි බලමු මේකේ FPS වැඩි කරලා මේකේ 90 දාලා තියෙන්නේ. 90 දාලා ඔයගොල්ලෝ 999 දාගන්න. ඔයගොල්ලෝ කයිස් කලින් දන්නේ නැති. FPS අවුලක් නෑ, යනවා. ඒ වුණාට, අර වර්ෂන් එක වගේ එච්චර FPS යන්නේ නෑ. මොකද අරකේ වගේ මේක එච්චර ඔප්ටිමයිස් කරලා නෑ. ඒ කියන්නේ 280 වල කියන්නේ අලුතෙන් එන වර්ෂන් ඔප්ටිමයිස් අඩු වෙනවා ගේම් එකට. මොකද මේ ගේම් එක පරණ ගේම් එක නිසා මේ ඒගොල්ලෝ අලුත් ගේම් වලට එමුලේට් එක හදනවා. ඒ නිසා මේ පරණ ගේම් එහෙම පොඩ්ඩක් රන් වෙන්නේ අවුලට රන් වෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති අරකේ තුන්සිය ගණන් FPS ගියාම මේකේ දෙසිය ගණන් යන්නේ. මම කරන්න තියෙන්නේ ගරීන එක කරන වැඩ තමයි. හරි, දැන් බලමු ඔයගොල්ලෝ හැක් පුල් අයින් කරගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ යන්න ඕනේ ගේම් එකේ සෙටින්ග්ස් වලට යන්න. ඊට පස්සේ මෙතන තියෙන ඇකවුන්ට් බේසික්, මොකද්ද? ඇකවුන්ට් ඇන්ඩ් බේසික් කියලා තියෙනවා. ඊට පස්සේ කස්ටමර් සර්විස් යන්න ඕනේ. හරි, කස්ටමර් සර්විස් පේජ් එක ඇතුළට ආවට පස්සේ ඔයගොල්ලෝ දාන්න, මෙතන, සබ්මිට් රික්වෙස්ට් කියලා තියෙනවා. සබ්මිට් රික්වෙස්ට් එක ඔබන්න ඕනේ. ඊට පස්සේ, මෙතන, unable to join due to suspicious player investigation කියන එක ඔබන්න ඕනේ.. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ID එකයි නමයි ඔටෝම වැටෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන යටින් දාන්න තියෙනවා, නෝට් එකක් දාන්න තියෙනවා. ඇයි ඔයා හැක් පුල් වැටලා තියෙනවා, මොනවද යූස් කරේ, ඔයා මොකක් යූස් කරේ නැත්තම් එහෙම කියලා. ඔයගොල්ලෝ මොකුත් යූස් කරලා නැත්තම්, මම මේක යටින් දාලා තියෙන, පින් කමෙන්ට් එකක් හරි නැත්තම් ඩිස්ක්‍රිප්ෂන් එකේ මං දාලා තියන්න. ඒක ඒ සෙන්ටෙන්ස් එක ඔයගොල්ලෝ කොපි පේස්ට් කරන්න. ඒ කියන්නේ කොපි කරලා මේ මෙතෙන්ට ඇවිල්ලා පේස්ට් කරලා මේක සබ්මිට් කියන බටන් එක දෙන්න. සබ්මිට් වුණාට පස්සේ, ඒගොල්ලෝ පැය පහකට, පැය හතරකට පහකට වගේ විතර පස්සේ ඔයගොල්ලන්ට මේ ආය රිප්ලයි එකක් දෙනවා. ඒගොල්ලෝ රිප්ලයි එක බලන්න ඕන නම් මෙතන මයි රික්වෙස්ට් එකට යන්න ඕනේ. මයි රික්වෙස්ට් එකට ගියට පස්සේ රිප්ලයි එක දෙනවා. මෙන්න මේ මැසේජ් එක තමයි ඔයගොල්ලෝ කොපි කරලා දාන්න ඕනේ. දැන් මම මේ මැසේජ් එකම ඔයගොල්ලන් ඒ කියන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ මැසේජ් එක මම අතන ගිහිල්ලා පේස්ට් කරලා සබ්මිට් කරන්න. ඒකේ ෆොටෝ එකක් දාන්න කියලා තියෙන ෆොටෝ එක දාන්න ඕනේ නෑ. ඒක ඒගොල්ලෝ එහෙම ඉල්ලන්නේ නෑ. අනිවාර්ය එකක් නෙමෙයි. දැන් මට මේ කියලා තියෙනවා, the review process is expected completed by automatically by, 2025-03-08. ඒ කියන්නේ හෙට තමයි මගේ account එක ඕපන් වෙන්නේ. 18යි, ටයිම් එක මේ තියෙන්නේ. මේ වෙලාවට තමයි account එක ඕපන් වෙන්නේ, හැක් පුල් අයින් වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ගේ account එක දැන් හැක් පුල් වැටුණා නම් මේ එමියුලේටර් එහෙම ගහලා අනිවාර්යෙන් මේක කරන්න. එතකොට ඒගොල්ලෝ ගණනයෙන් බලලා ඔයගොල්ලන්ට ඉක්මනට මේ හැක් පුල් අයින් කරලා දෙන්න. නැත්තම් දවස් පහක් හයක් විතර ඒගොල්ලෝ අදිනවා හැක් පුල් එක. ඒ නිසා, අනිවාර්යෙන් මේ වගේ රික්වෙස්ට් එකක් දාන්න. මම ඔය එච්චරයි කියන්න තියෙන්නේ. මේ වීඩියෝ එක හදිස්සියෙන් ගෙනාවේ. මොකද ගොඩක් කට්ටිය දැන් හැක් පුල් වැටිලා දැන් මේ ඒ කියන්නේ වැටෙන්න අරන් පටන් අරගෙන තියෙනවා. මගේ යාළුවෝ ගොඩකුත් ඇවිල්ලා මාවත් වැටුණා. ඒක හින්දා මම මේ වීඩියෝ හදන්නේ. කොහොමත් ඔය බය වෙන්න එපා හැක් පුල් වැටුණට දවසයි දෙකයි තියෙන්නේ. මොකද මේ එච්චර සීරෝ ගෝල්ඩ් පැනල් ගහලා නෙමෙයි මේක හැක් පුල් වැටලා තියෙන්නේ. ඒ කියන්නේ මේ එමියුලේටර් එක නිසා නේ, එමියුලේටර් එක නිසා ඒගොල්ලෝ වැඩි සීරියස් කරන්නේ නෑ. දවසක් දෙකක් නැත්තම් පැය ගාණක් ඔය තමයි ඒගොල්ලෝ හැක් පුල් වැටෙන්නේ. හරි බොයිස්, එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉස්සරහට, තව එමියුලේටර්ස් ගැන වීඩියෝ එකකුයි, PC optimization ගැන වීඩියෝ එකකුත් මං දාන්න ඉන්නේ. ඒ හින්දා මේ සබ්ස්ක්‍රයිබ් කරලා මේ බෙල් අයිකන් එකත් ඔන් කරලා තියාගන්න. ඔප්ටිමයිසේෂන් වීඩියෝ එකට අනිවාර්යෙන් සෙට් වෙන්න. මොකද ලෝ එන්ඩ් PC වලට ඒක හොඳට වටිනවා. එහෙනම් බොයිස්, පස්සේ සෙට් වෙමු.